අර කිරි පැකට් එකකට අනවශ්‍ය දේවල් දාලා දීපු එක ගැන පවා සාධාරණීකරණය කරන්න තරම් ජනතා විමුක්ති පෙරමුණ අද සමත් වෙලා තියෙනවා. මොකද්ද මේකේ රහස? මේකේ රහස මෙන්න මේක. ජනතා විමුක්ති පෙරමුණට අවශ්‍ය වෙන්නේ මේ රටේ අස්ථාවර ආණ්ඩුවක්. ස්ථාවර ආණ්ඩුවක් නෙවෙයි. අස්ථාවර ආණ්ඩුවලට ජනතා විමුක්ති පෙරමුණ හදවතින්ම කැමති. අස්ථාවර ආණ්ඩුවක තමයි ඔවුන්ට මාතෘකා බිහි වෙන්නේ. මාතෘකා තුල වේදිකාව තැනේ. වේදිකාව තනනකොට කතා කරන්න පුළුවන්. ඒක පැත්ත. ඒකම Tamanට අවශ්‍ය කරන විදිහට මුදල් හරි හම්බ කර ගැනීමේ වැඩපිළිවෙලට යන්න පුළුවන් ගමනක්. ඒකම අපි කියන්න ඕන ජනතා විමුක්ති පෙරමුණ දැන් රඟපාන භූමිකාව අපිට පේනවා. දවල් මිගෙල් රෑ දණියේ. දැන් ආණ්ඩු විරෝධී කියලා එක වෙලාවකට ආණ්ඩුවෙන් කියන විදිහට ආණ්ඩු විරුද්ධව කතා කරනවා. අනිත් පැත්තෙන් ලෑස්ති වෙනවා. දැන් මේ 20 වන සංශෝධනය ගැන අපිට සැකයක් මතුවෙනවා. ජනාධිපතිතුමා කියන ඊළඟට පත් වෙන්නේ විධායක අගමැතිවරයෙක් කියලා. මේ පැත්තෙන් පෞද්ගලික മന്ത്രി යෝජනාවක් ගේන්නේ ජනතා විමුක්ති පෙරමුණ. මේක පෞද්ගලික മന്ത്രി යෝජනාවක්. පෞද්ගලික മന്ത്രി යෝජනාවක් ගේන්නේ 20 වන සංශෝධනය ගැන. එතකොට ඒක ගේනකොට ජනාධිපතිතුමා කියනකොට ඊළඟට අගමැතිවරේ බිහි වෙන්නේ කියලා. මේ පැත්තෙන් මේගොල්ලෝ මේ යෝජනාව ගේනකොට ජන බලයට විරුද්ධව කතා කරනකොට ආපහු සැරයක් 2015 ජනවාරි 8ට පෙර JBP, UNP, TNA, මෛත්‍රීපාලසිරි ජනාධිපතිතුමා ඇතුළු ඒ කණ්ඩායම ඇඳපු සිටියම එදා ඇඳපු සිටියම නැතුව වෙනස් කරපු තව සිටියමක් තමයි දැන් අඳින්න හදන්නේ.